යාළුවනේ කොහොමද ඔයාලට? ගමේ රසට හරියට කුකුල් මස් කරියක් ගන්න තිබුණොත් කොහොමද? ඔන්න අද මම අපේ ගෙදර රෑ කෑමට කන්න කුකුල් මස් ටිකක් හදන්න හිතුවා. ඉස්සෙල්ලාම කුකුල් මස් ටික අරගෙන මෙන්න මේ වගේ කපා ගන්න. පොඩිත් නැති, වැඩි ලොකුත් නැති සාමාන්‍ය ගානට කුකුල් මස් ටික කපා ගන්න. ඊට පස්සේ කුකුල් මස් ටික හොඳින් සෝදලා වතුර අයින් කරගෙන භාජනයකට දාගන්න. ඊට පස්සේ කහ කුඩු, මිරිස් කුඩු, ගම්මිරිස් සහ තුන පහ කුකුල් මස් එකට දාගෙන හොඳට කවලම් කරගන්න. හොඳට කවලම් කරගත්තට පස්සේ විනාඩි 10ක් විතර කුකුල් මස් එක සීසන් වෙන්න තියලා අපි යමු ලිප ළඟට. ලිප ඔන් කරගෙන තාච්චිය තියාගෙන මිරිස් කුඩු මේස හැඳි 4ක් විතර දාගෙන හොඳින් බැද ගන්න. ඔන්න මිනිස් ටික බැදෙන අතරේ මම කරාමු නැටි, කුරුඳු පොතු, සුදු ලූණු, රම්පේ කරපිංචා සහ කරද මුංගු ටික ලෑස්ති කරගත්තා. දැන් අපේ මිරිස් ටික නම් බැදිලා ඉවරයි. ඒ ටිකත් අපි කුකුල් මස් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ පොඩි භාජනයක් අරගෙන සියඹලයට 5ක් විතර දාගෙන වතුර ටිකක් දාගෙන දිය කරගන්න. හොඳින් දිය වුණාට පස්සේ අපි ඒකත් කුකුල් මස් එකට එකතු කරගෙන හොඳින් කවලම් කරගන්නවා.
අපි කලින් ලෑස්ති කරගත්ත කරපිංචා රම්පේ ඉඟුරු සුදුලූණු කරාවු නැටි සහ කරදුමුංගු ටික වංගෙඩියට දාගෙන හොඳින් කොටා ගන්න ඕනේ දැන්. කුකුල් මස් කරියක් හදා ගන්නකොට කරාමු නැටි දෙකකට වඩා දාගන්න එපා. කුකුල් මස් කරිය රස වෙනස් වෙන්න පුළුවන්. ඇතිලියක් අරගෙන ඇතිලිය ලිපේ තියලා ලිප ඔන් කරගන්න. ඇතිලි ටිකක් රත් වෙන්න තියන්න. ඔයාලා කුකුල් මස් එතකොට පොලොස් වගේ දේවල් හදා ගන්නකොට පුළුවන් තරම් දර ලිපේ උයා ගන්න බලන්න. දර ලිපේ උවාම ගොඩක් රසයි. ඇතිලිය රත් වුණාට පස්සේ තෙල් ටිකක් දාගන්න ඕනේ. තෙල් ටික නටාගෙන එනකොට කලින් කොටාගත්ත මිශ්‍රණය මම එකතු කරගන්නවා. හොඳට තෙල් සමග මිශ්‍ර කරගන්න. මිශ්‍රණය බැදීගෙන එනකොට මම කුකුල් මස් ටික එකතු කරගන්නවා. හොඳට කවලම් කරලා ඇතිලිය වහලා මද ගින්න තැම්බෙන්න දෙන්න. විනාඩි 10ක් විතර ගියාට පස්සේ වතුර අඩු කෝප්ප දෙකක් එකතු කරගෙන රස අනුව ලුණු එකතු කරගන්න. අමු මිරිස් කරලකුත් කපාගෙන එකතු කරගන්න. මද ගින්නේ ටිකක් වෙලා තියලා ඇරලා බලලා මස් ටික තැම්බිලාද කියලා බලලා ලිපෙන් බාගන්න. ඔන්න දැන් අපේ කුකුල් මස් කරිය නම් හදලා ඉවරයි. දැන් තියෙන්නේ කෑම මේසෙට පිළිගන්නන්න විතරයි. මේ තියෙන්නේ අපි හදාගත්ත කුකුල් මස් කරිය. බලන්නකො කොච්චර පෙනුමට ලස්සනට තියෙනවද කියලා. පෙනුමට ලස්සනට විතරක් නෙමෙයි රසයි හොඳද? ඔයාලත් මේක try කරලා කමෙන්ට් එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකකින් රස කෑමක් අරගෙන එන්නම්. එතකල් ඔයාලා පරිස්සමෙන් ඉන්න. Bye.